කොහොමද නැතාර්ථයක් හදන්නේ? ඔන්න ඕක හරිම විශේෂ දෙයක්. නැතාර්ථයක් හදන්න බෑ නිකන් not දාලා. I not read කියන්න බෑ. I not read කියන්න බෑ. He not reads කියන්න බෑ. ඒක එහෙම වැරදි. අපි අර නිවැරදි ක්‍රමයක් හදාගන්න. අපි මෙතනදී පාවිච්චි කරනවා උදව් පද දෙකක්. ඒ තමයි එක do අනික does. දැන් අපි කලිනුත් කිව්වා do does කියන්නේ. Do does ට සාමාන්‍ය ක්‍රියාපදයක් වශයෙන් උත් කියන්න පුළුවන්. I do my homework. You do your homework. He does his homework. She does her homework. ඒ සාමාන්‍ය ක්‍රියාපදයක් වශයෙන්. සාමාන්‍ය ක්‍රියාපද වශයෙන් පාවිච්චි කරන මේ do does පදය අපිට පුළුවන් උදව් පදයක් කරගන්න. උදව් පදයක් කරගන්න පුළුවන්. ඒ උදව් පදයට දානවා not. එතකොට හැදෙනවා do not don't. Does not doesn't. ඔන්න හැදෙන උදව් පද දෙකක්. Don't doesn't. Don't doesn't ආවට පස්සේ ආයෙත් අපි ක්‍රියාමූල මිස වර්තමාන ඒකවචනවත් බහුවචනවත් ගේන්නේ නැහැ. අපි ඊට පස්සේ දාන එතනට do not go. Does not go. I do not go. He does not go. I do not smoke. He does not smoke. Does not. So නරක වැඩ, නොකරන වැඩ, පුරුදු කරන්නේ නැති දේවල් අපිට කියන්න පුළුවන් එහෙම. I do not get up early in the morning. Very bad habit. I do not drink alcohol. මම alcohol පානය කරන්නේ නැහැ. අර කියන්න පුළුවන් ගෞරවය. I do not drink alcohol. I don't. ඉතින් කියන I don't. I do not කියලා කියන අවධාරණය වැඩි. I don't කියනවා සාමාන්‍ය. I don't. I do not අවධාරණය වැඩි. I don't. I don't know. මම දන්නේ නැහැ. I don't know. මේ වැඩි අවධාරණය කියන්නේ යන්නේ නැහැ. Don't කියන්න ඕනේ. Don't. Don't. I don't understand. I don't understand. He doesn't. He doesn't. He doesn't smoke. He doesn't do a job. He doesn't speak with me. I don't care about him. I don't invest money for this business. It's a very bad business. He doesn't. I don't. We don't. You don't. They don't. And බහුවචනයේ වට I ඇතුළු බහුවචනයේ වට don't සමග ක්‍රියාපද ක්‍රියාමූල. ඒක වචන he doesn't. She doesn't. It doesn't. My father doesn't. My mother doesn't. ඒක වචන පදයක් කරන් දානවා. දාලා ක්‍රියා මූලයක් දානවා. දැන් වැඩක් නෑ අපිට yes ඒ විවරයි දැන්. do does සමග දෙකටම දාන්නේ ක්‍රියාමූල පද. ක්‍රියාමූල පද දැම්මාම ඒ වාක්‍ය සම්පූර්ණ වෙනවා. ඔන්න නැතාර්ථයක් කියන්න ඕන නම් එහෙමයි කියන්නේ. දැන් අපි පුරුද්දක් වශයෙන් කරන දෙයක් ගැන කායහරි ප්‍රශ්නයක් අහනවා. මොකද ප්‍රශ්නයක් අහනවා? අන්න අපිට උදව් කරනවා මේ do සහ does කියන පද දෙක. අපිට අහන්න පුළුවන් do you eat meat? ඔයා මස් කනවද? No, I don't. Do you smoke cigarette? No, I don't. Do you read English newspapers? Yes, I do. Oh, yes, I do. ආයතන ක්‍රියාපද කියන්න ඕනේ නැහැ. උදව් පද විල තියෙන්නේ repetition වලක්වන්න. මොකද repetition කියන්නේ? repetition කියන්නේ පුනරුච්චාරණය. අහන දේම අපි ආපහු කියන්නේ යන්නේ නැහැ. Do you like? Yes, I like. හරි වගේ තමයි. හැබැයි ඒක භාවිතය හොඳ නැහැ. ඒක හොඳ භාවිතයක් නෙවෙයි. ඉංග්‍රීසි ආකෘතියක් නැහැ ඒක ඇතුලේ. Do you like ice cream? Yes, I do. Does your mother like ice cream? Yes, she does. එහෙමයි කියන්නේ. ඔන්න. ඒක වචනයක ප්‍රශ්නයක් අහනවා නම් does වලින් පටන් ගන්න. බහුවචන ප්‍රශ්නයක් අහනවා නම් do වලින් පටන් ගන්න. Yes. No questions. No කියන්න පුළුවන්. Yes කියන්න. පටන් ගන්නේ do does වලින්. Do you understand? Yes, I do. Do you speak English? Yes, I do. Little bit. Yes. Do you speak in Tamil? Yes, I do. Do you speak in French? No, I don't. I can't understand French. Do you? බොහොම සරලව තේරුම් කරගන්න ඕනේ. නිතරම කරන දෙයක් ගැන පුරුද්දක් ගැන අහන්නේ අපි do does භාවිතා කරනවා. do does භාවිතය තමයි මෙතන තියෙන ප්‍රධානම දේ. අපි තේරුම් ගන්න ඕන අමාරු පාඩම් නෙමෙයි. හරිම ලේසියි. do does වලින් පටන් ගත්තාම අපිට යමක් අහන්න පුළුවන්. ඕන දෙයක් හැමදාම කරන දෙයක් ගැන අහන්න පුළුවන්. Do you understand? Okay. බලමු අපි
මේකෙන් කොහොමද කියලා නැත්ද කියලා හරිම ලේසි. අර අහපු ප්‍රශ්නෙට not දාලා එකතු කරගන්නවා contracted form එකක් don't you go there. ඒ යන්නේ නැද්ද? doesn't he join with us? එයා අපිට සම්බන්ධ වෙන්නේ නැද්ද? doesn't the bus come now? දැන් බස් එක එන්නේ නැද්ද? doesn't don't මුලට දාලා වාක්‍ය හදනවා. ඔන්න නැතාර්ථ ප්‍රශ්න. මේවා තමන් මනෝමයෙන් ගොඩනගන්න ඕනේ. හිතෙන් හදා කියලා බලන්න ඕනේ. ඊට පස්සේ සමාජයට කියන්න ඕනේ. දන්න නොදන්න අයත් එක්ක කතා කරන්න පටන් ගන්න පොඩි වරද්ද. දැන් අපි බලමු මේ පුරුද්ද ගැන අපිට ඕනනම් අහන්න පුළුවන් තොරතුරු ප්‍රශ්නයක්. එතකොට අපි කරන්නේ මොකද්ද? where, what, when, how, why අන්නෙවැනි ප්‍රශ්නවාචී පදයකින් අපේ ප්‍රශ්නේ පටන් ගන්නවා. Where do you live in? ඔබ කොහෙද ජීවත් වෙන්නේ? Where does your sister live in? ඔයාගේ අක්කා කොහෙද ජීවත් වෙන්නේ? Where do you study in? ඔයා කොහෙද අධ්‍යාපන කටයුතු කරන්නේ? When do you go to Colombo? ඔයා කොළඹ යන්නේ කවදද? Why do you follow that course? ඒවා course එක කරන්නේ? Why do you speak with me? ඒවා මාත් එක්ක කතා කරන්නේ? Why don't you speak with me? ඒවා මාත් එක්ක කතා නොකරන්නේ? ඔන්න ඔබට පුළුවන් WH එකට නැතාර්ථ දාන්න පුළුවන්. Why doesn't your mother call you? එයාම වඩා අනගහන්න නැත්තේ, කැඳවන්න නැත්තේ මොකද? ඒ විදිහට අපිට WH පද වලින් අහන්න පුළුවන්. Where do you? What do you? What do you do? මොකද කරන්නේ? What do you read? මොනවද කියවන්නේ? What do you follow? මොකද follow කරන්නේ? අනුගමනය කරන්නේ. What? How do you go to school? How do you speak with them? How do you buy this? How do you spend money? How do you earn money? අවුලෙන් අහන කොහොමද ඔයා සල්ලි හම්බ කරන්නේ? කොහොමද ඔයා ඉස්කෝලේ යන්නේ? How? Right? ඊළඟට අපිට පුළුවන් at what time දාලා අහන්න පුළුවන් නිශ්චිත වෙලාවක්. At what time do you get up? ඔයා හැරෙන්නේ කීයටද? At what time does your mother get up? ඔයාගේ අම්මා හැරෙන්නේ කීයටද? At what time does your father go for a job? තාත්තා වැඩට යන්නේ කීයටද? At what time does the bell ring? bell එක නාද වෙන්නේ කීයටද? At what time? කීයටද? නිශ්චිත වෙලාව. කවදා කියලා අහනවා නම් වෙන්නේ. When do you go to tuition class? When do you visit your grandfather? When? කවදාද? විද්‍යාහන පුළුවන් අපිට තොරතුරු ප්‍රශ්න. එතකොට ඒකට උත්තර දෙන්න හැටි තමයි අපි මුලින්ම කිව්වේ. යථාර්ථ වාක්‍ය උත්තර දෙන්න. Where do you live? I live in Horna. I live in Colombo. I live in Matale. I live in Nigambo. I live in Chilao. මම ඉන්නේ Chilao, හලාවත. I live in France. I live in France. මම ඉන්නේ ප්‍රංශේ. I live in Kolkata. මම ඉන්නේ Kolkata. Right, like that. අපිට පුළුවන් උත්තර දෙන්න ඔන්න simple present එක පාවිච්චි කරනවා අපි පුරුදු හෝ හැමදාම කරන දේවල් ගැන කියන්න. උත්සාහ කරන්න. වාක්‍ය හදන්න. වාක්‍ය ලියන්න. මුමුණන්න. හිතෙන් හදන්න. නැවත ඒවා කාත් එක්ක හරි කියන්න කියලා පුරුදු වෙලා ඔබේ කතනය ඉක්මනින් පටන් ගන්න. ඔබට ජය. Goodbye.